අයිබවන් සුබ දවසක්. ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ තුර ක්‍රියාත්මක කාර්ක සභා සම්බන්ධව කතා කරද්දී ඉතාමත්ම ජනප්‍රියම කාර්ක සභාවක් ලෙස හඳුන්වමේ හැකේ පොදු ව්‍යාපාර කාර්ක සභාව. මේ පොදු ව්‍යාපාර පිළිබඳ කාර්ක සභාව කියනකොට සමහර විට ඔබට යම් මට්ටමකට නුපුරුදු වෙන්නට පුළුවන්. නමුත් කෝප් කාර්ක සභාව කියනකොට එහෙම නැත්නම් කෝප් කමිටුව කියනකොට ඔබට ඉතාමත්ම හුරු පුරුදු වචනයක් බවට මේක වර්තමානයේදී පත් වෙලා තියෙනවා. ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව තුළ ක්‍රියාත්මක කාර්ක සභා අතරින් ඉතාමත්ම ප්‍රායෝගික සහ ක්‍රියාශීලීම සහ ජනතාව අතරට ගිය කාර්ක සභාවක් ලෙස මේ කෝප් කාර්ක සභාව හඳුන්වනවා. අද ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ මාධ්‍ය මධ්‍යස්ථානයට පැමිණ සිටින්නේ මේ පොදු ව්‍යාපාර පිළිබඳ කාර්ක සභාව, එහෙම නැත්නම් කෝප් කාර්ක සභාවේ වර්තමාන සභාපතිතුමන් ජනතා විමුක්ති පෙරමුණේ ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුන්නිත්ති මහතා. ඔබතුමන්ව ඉතාමත්ම ගෞරවයෙන් ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ මාධ්‍ය මධ්‍යස්ථානයේ සිට පිළිගනිමින් පළමු කොටම ඔබතුමන්ට සුභපැතුම් එක් කරනවා. අපි නැවත වතාවක් 8 වෙනි පාර්ලිමේන්තුවේ 7 වෙනි සභාවාරයට අදාළව කෝප් කමිටුවේ සභාපතිතුවරයට නැවත වරක් ඔබතුමන්ට පත්වීමට අවස්ථාව ලැබීම සම්බන්ධව සභාපතිතුමනි ප්‍රවේශයක් ලබා ගනිමු අපේ සාකච්ඡාවට. මම කැමති ඔබතුමන්ගේ මුලින්ම දැනගන්න, ඇත්තටම මේ මොකක්ද මේ පොදු ව්‍යාපාර පිළිබඳ කාර්ක සභාව, එහෙම නැත්නම් කෝප් කමිටුව කියන්නේ මොකක්ද? මොකක්ද මේකින් සිදුවන කාර්යය? මුලින්ම ගොඩාක් ස්තුතියි මේ අවස්ථාව ලබා දුන්නට මධ්‍යස්ථානෙට. විශේෂයෙන්ම කෝප් කමිටුව කියලා කියන්නේ පාර්ලිමේන්තුවට තමයි රාජ්‍ය මූල්‍ය පාලන බලය ව්‍යවස්ථාවෙන් පැවරලා තියෙන්නේ. කියන්නේ රටේ භාණ්ඩාගාරයට එකතු කරන ජනතාවගේ බදු මුදල් ජනතාවට යහපත් ලෙස, ජනතාවගේ අපේක්ෂාවන්ට ගැළපෙන ලෙස, ඒ අවශ්‍යතාවයන් ඉෂ්ට කරන්න යොදවනවද නැද්ද කියන එක රාජ්‍ය ආයතනවල කටයුතු සොයා බලන්නේ පාර්ලිමේන්තුව. හැබැයි මේ පාර්ලිමේන්තුවේ ඉන්න 225 දෙනාටම එකතු වෙලා මේ වැඩේ කරන්න බෑ ප්‍රායෝගිකව. අන්න ඒක නිසා තමයි පාර්ලිමේන්තුව විසින් තෝරාපත් කරනවා ඒ පක්ෂ නියෝජනය කරන සංයුති අනුව කාර්ක සභා දෙකක්. එකක් ගිණුම් කාර්ක සභාව, අනිත් එක පොදු ව්‍යාපාර, එහෙම නැත්නම් කෝප් කමිටුව. කෝප් කාර්ක සභාවේදී සිද්ධ වෙන්නේ විශේෂයෙන්ම සංස්ථා මණ්ඩල අධිකාරීන්, අරමුදල්, විශ්වවිද්‍යාල රෝහල් වැනි රාජ්‍ය මුදල් යොදවන ලද රාජ්‍ය ව්‍යාපාර. පොදු ව්‍යාපාර කියන අර්ථය ඒකෙන්නේ රාජ්‍ය ව්‍යාපාරවල කටයුතු සොයා බැලීම තමයි කෝප් කමිටුවේ කාර්යභාරය. ගිණුම් කාර්ක සභාව තියෙන්නේ රාජ්‍ය දෙපාර්තමේන්තු, අමාත්‍යංශ, නගර සභා, මහනගර සභා, පළාත් සභා වැනි පොදු ව්‍යුහයන් පිළිබඳ සොයන. එතකොට අපි මේ රාජ්‍ය පොදු ව්‍යාපාර පිළිබඳ කාර්ක සභාවේදී අර්ධ රාජ්‍ය ආයතන, රාජ්‍ය ව්‍යාපාර සියල්ලේම කටයුතු සොයා බලන්න ව්‍යවස්ථාවෙන් සහ විශේෂම ස්ථාවර නියෝගවලින් අපට බලය පැවරලා තියෙනවා. ඒ බලය තමයි ඇත්තටම අපි මේ කාර්ක සභාවේ කටයුතු විමර්ශනය කිරීමේ සිද්ධ කරන්නේ. හොඳයි. මම ඔබතුමාගේ දැනගන්න කැමතියි, දැන් රජයේ විගණක දෙපාර්තමේන්තුවේ වාර්තා පමණක්ද පොදු ව්‍යාපාර පිළිබඳ කාර්ක සභාවේ නැත්නම් කෝප් කාර්ක සභාවේ විමර්ශන වලට පාදක කරගන්නේ, නැත්නම් වෙනත් කාරණාත් එක්ක? රජයේ විගණකාධිපතිතුමා කෝප් කමිටුවට සහය දෙන කෙනෙක්. ඔහු ස්වාධීනව රාජ්‍ය ව්‍යාපාරවල ගිණුම් කටයුතු පිළිබඳව, කාර්ය සාධනය පිළිබඳව විගණනයන් සිද්ධ කරනවා. ඒ විගණන වාර්තා අපි පාදකල සටහන් හැටියට, නැත්නම් යොදා ගන්න සටහන් හැටියට, ලේඛන හැටියට උපයෝගී කරගන්නවා. හැබැයි ස්ථාවර නියෝගවල ඉතා පැහැදිලිව සඳහන් වෙලා තියෙනවා කමිටුව කාර්ක සභාව කැමති ඕනෑම ලේඛනයක් ඒ ස්ථාන පරීක්ෂා කරන්න, ආයතන ඇතුළට යන්න, පුජ්‍යලයින් කැඳවන්න, ඊට ඒකට අනුසාංගික ඕනම පුජ්‍යලයක් කාර්ක සභාවට කැඳවන්න, ලේඛනයක් ඕනම ලේඛනයක් ඉල්ලා හිටින්න අයිතිය සහ බලය තියෙනවා. එතකොට විගණකාධිපතිතුමාගේ වාර්තාවන් අපිට මඟ පෙන්වීමක් සිද්ධ කරන වගේම ඒවා විතරක් නෙමෙයි, සමහර විට මහජන පැමිණිලි පවා වෘත්තීය සමිති වලින් ලැබෙන ලේඛනයක් පවා, නැත්නම් කෙනෙක් ඇවිල්ලා අපිට කියන කරුණු පවා අපට මේ කාර්ක සභාවේ කටයුතු හැටියට යොදව ගන්න පුළුවන්. දැන් උදාහරණයක් හැටියට ගත්තොත් එම මාධ්‍යයක යම් ප්‍රවෘත්තියක් පළ වුණොත්, දැන් අපි හිතමු විදුලි මිල වැඩි කිරීම ගැන. ඔව්. විදුලි බල මණ්ඩලයේ තීරණයක් අරගන්නවා විදුලි මිල වැඩි කරන්න. වැඩි කරන්න. ඒතර අපිට ඒක සාධාරණද නැද්ද? ඇයි එහෙම කරන්නේ කියලා අහන්න කාර්ක සභාවට අයිතියක් තියෙනවා. يعني මාධ්‍යක පළවෙන ප්‍රවෘත්තියකින් පවා කාර්ක සභාවට පුළුවන් අවශ්‍ය නම් කාර්ක සභාව හමුවට කැඳවන්න.
භාජනතාව වෙනුවෙන් උපරිම සේවය ලබා දීම කාර්ක සභාවේ කාර්යයන් බවට පරිවර්තනය වෙනම කියන කාරණේ තමයි ඔබතුමන් මතු කරේ. මම කැමති සභාපතිතුමනි ඔබතුමන්ට මෙහෙම ප්‍රශ්නයක් යොමු කරන්න දැන් අපි දන්නවා වර්තමානයේ පිළිබඳව සාකච්ඡා කර අධිසා වර්තමානයේ පවතින යම් යම් ගැටලුකාරී තත්ත්වයන් පිළිබඳව සාකච්ඡා වෙනවා. ජාතික වැදගත්කමකින් යුත් යම් යම් මට්ටමේ ගැටලු ඇති කරපු සුවිශේෂී කාරණා පිළිබඳව හෙළිදරව් වීම සහ විමර්ශනය කිරීම පොදු ව්‍යාපාර පිළිබඳ කාර්ක සභාව තුළින් සිදු කෙරෙනවා. මේ පිළිබඳව ඔබතුමාගේ අදහස මොකක්ද? ඇත්තරම මේ පොදු ව්‍යාපාර කාර්ක සභාව ගැන මේ තරම් ලොකු සාකච්ඡාවක් සංවාදයක් සමාජගත වුණේ 2015 පස්සේ. විශේෂයෙන් මම ඒ කියන ඕන මොකද මීට කලින් මේ කාර්ක සභාවට මේ ආයතන කැඳවලා තියෙනවා. 1979 මේ සංස්ථා මණ්ඩල විවෘත ආර්ථික ක්‍රමයත් එක්ක ආරම්භ කළ මොහොතේ ඉඳලා මේ කාර්ක සභාව ක්‍රියාත්මක වෙලා තියෙනවා. නමුත් මේ තරම් විවාදාත්මක වෙලා නැහැ. ඒකට හේතුව තමයි හුඟක් වෙලාවට සිද්ධ වුණේ මේ කාර්ක සභාවට යම් ආයතනයක් කැඳෙව්වම අර අපි සරලව කොහොත් උඩින් බලලා ආ ගිනුම් හොඳද හරිද අඩුපාඩු තිබ්බනම් හදාගන්න එහෙනම් ඊළඟ පාර හම්බෙමු කියලා තව අවුරුදු 5කින් පස්සේ තමයි හම්බෙන්නේ. සමහර ආයතන තියෙනවා අවුරුදු 4කින් 5කින් කැඳවලම නැහැ සාකච්ඡා කළම නැහැ. මොකද රාජ්‍ය ව්‍යාපාර ගත්තන් අපේ රටේ මේ ගොඩක් වැදගත් ආයතන ගොඩක් නැහැ ඇත්තටම. දැන් ප්‍රධාන ආයතන කිහිපයක් ඇතුලේ තමයි මේ රාජ්‍ය මුදල් වැඩිපුර සැරිසරන්නේ. දැන් අපි දන්න උදාහරණ මම සරලව ගත්තොත් එහෙම රුපියල අවභාවිතාවට ලක් වුණොත් දූෂණයට ලක් වුණොත් රුපියල රුපියලම තමයි. ඒක ලොකු රුපියල පොඩි රුපියල කියලා නැහැ. රාජ්‍ය මුදල් නම් ඒක කෝකත් අපි සලකන්නේ ඒක වටිනාකමින් තමයි. හැබැයි සමහර ආයතන තියෙන ඒවා රාජ්‍යයේ අර ඔබ කියපු ජාතික වැදගත්කමක් තියෙන ආයතන. එවැනි ආයතන කිහිපයයි තියෙන්නේ. දැන් උදාහරණ ගත්තොත් තෙල් සංස්ථාව, වරාය, විදුලි බල මණ්ඩලය, මාර්ග සංවර්ධන අධිකාරිය, ජල සම්පාදන මණ්ඩලය, ශ්‍රී ලංකා ගුවන් සේවය, ඊට පස්සේ බැංකු පද්ධති නේ මහා බැංකුව නෝම තියෙන්නේ. ඔව්. දැන් කජු සංස්ථාව, පොල් මණ්ඩලය, තල් සංවර්ධන මණ්ඩලය, ළමා ආරක්ෂක අධිකාරිය, ඔවගේ ආයතන ගත්තොත් ඒ ආයතනවල සේවයේ පැත්තෙන් වැදගත්. මම නෑ කියන්නේ. ඔව්. හරි. හැබැයි ඒ ආයතන ආර්ථිකය ඇතුලේ මුදල් සැරිසරන ප්‍රමාණය, මහා භාණ්ඩාගාරයේ මුදල් යොදව ගන්න ප්‍රමාණය ගත්තොත් 14යි. තේරෙන? අර දැන් සමහර දැන් ව්‍යාපෘති තියෙනවා. මාර්ග සංවර්ධන ව්‍යාපෘති, අධිවේගී මාර්ග ව්‍යාපෘති, ජල සම්පාදන ව්‍යාපෘති. ඒව ගත්තොත් හුඟක් විදේශ මුදල් එක්ක හුවමාරු වෙන, කියන්නේ විදේශ ව්‍යාපෘතිත් එක්ක සම්බන්ධ වෙන. දැවැන්ත ව්‍යාපෘති. ඒ ව්‍යාපෘතියකට වෙන් කරන මුදලක් සමහරයිට. අධිවේගී පාරේ අයථා ගනුදෙනුවක්. තේරෙන? ටෙන්ඩර් එකකින් සිද්ධ වෙන ගනුදෙනුවක මුදල අර පොඩි ආයතනයක මුළු අවුරුදු දෙකක තුනක ප්‍රතිපාදන වලට සමානයි. සමානයි. හැබැයි මම ඒකෙන් මොහොතක්වත් කියන්නේ නැහැ. මම ඒවා රුපියලම තමයි මම ඒක කියමින්. මොකද මේ විගණනයේදී අපි සලකා බලනවා මෙන්න මෙහෙම දෙයක්. value for money කියන එක. යොදන මුදලට උපරිම ප්‍රතිලාභය ලැබිලා තියෙනවා. ඒක සලකා බලද්දී හැම රුපියලක්ම රුපියලක් වටිනවා. නමුත් මේ ආයතන වල වියදම් වෙන ප්‍රමාණය, නාස්ති කරන ප්‍රමාණය පැත්තෙන් හිතුවම මහා දෙවැන්ත මුදල් නාස්තියක් සිද්ධ වෙනවා. එහෙම වෙච්ච මං හිතන්නේ අපේ රටේ දැන් ආණ්ඩු පෙරළි බවට පත් වෙච්ච ප්‍රධාන සාකච්ඡාවක් ලක් වෙච්ච මාතෘකාව තමයි මහ බැංකුව තුල සිද්ධ වෙච්ච බැඳුම් කර ගනුදෙනුව. ඒතර මේ බැඳුම් කර ගනුදෙනුව හෙළිදරව් වුණේ කෝප් කමිටුව හරහා. ඒකේ ආරම්භය. ඊළඟට ඔය ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ දැන් මෑත කාලීන සාකච්ඡාවට ලක් වෙන එයාබස් ගනුදෙනුව. මේක පළවෙනි වතාවට නෑ. ඒකත් එයාබස් මිලදී ගැනීම සහ ගිවිසුමෙන් ඉවත් වීම පිළිබඳ වාර්තා දෙකක් අපි පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කළා තියෙනවා. ඒවා ප්‍රබල සාක්ෂි. ඊළඟට සහල් මිලදී අරගෙන සහල් සත්ව ආහාර හැටියට විකිණීම පිළිබඳ දැවැන්ත ගනුදෙනුවක් සිද්ධ වුණා. ඊළඟට ගල්ලඟුරු මිලදී ගැනීම පිළිබඳ ගනුදෙනුවක් සිද්ධ වුණා. මහ දැවැන්ත ව්‍යාපෘතියක්. ඊට පස්සේ අධිවේගී මාර්ගවල දක්ෂිණ අධිවේගී මාර්ගය, මධ්‍යම අධිවේගී මාර්ගයේ කටයුතු විශාල ප්‍රමාණයක් කෝප් කමිටුවේ සාකච්ඡාවට ලක් වුණා. ජල සම්පාදන මණ්ඩලයේ රාජ්‍ය බැංකුවලින් ණය අරගෙන විශාල ව්‍යාපෘති ගණනාවක් සිද්ධ කළා තියෙනවා. ඒවයි අයථා ගනුදෙනු සිද්ධ වෙලා තියෙනවා. ඒව සාකච්ඡා වුණා. ඊට පස්සේ පසු සම්පත් මණ්ඩලයේ කිරිහරක් ගෙනල්ලා, ඒ කිරිහරක් විදේශ ණය වලින් ගෙනල්ලා ගත්ත වියදමයි, ප්‍රවාහනයට ගියපු වියදමයි, අවසානයේ කිරිහරක්ගෙන් ගත්ත ප්‍රතිඵලයයි ගත්තම ඒක ඉතාමත්ම අයථා රටර පාඩුවක් සිද්ධ වෙච්ච දැවැන්ත ගනුදෙනුවා. මේවයි මං කියන ඉලක්කම් හැටියට ගත්තොත් රුපියල් කෝටි ගාණක්. ප්‍රශ්නේ සිද්ධ වෙන්නේ අපේ රටේ බඩගින්නට පස්කන දරුවෝ ඉන්න සමාජයක. පාසල් පහසු අංගාස්තු ගෙවා ගන්න බැරුව අඹගෙඩි අටක් කඩලා හිරේ යන
දරුවෝ ඉන්න සමාජයක නේ දරුවෝ ජීවත් කරගන්න බැරුව දරුවොත් එක්ක අම්මලා ගඟට පැනලා මැරෙන සමාජයක බඩගින්න නිසා මිය යන සමාජයක අපි රජයේ හැටියට භාණ්ඩාගාරයේ මුදල් ජනතාවගෙන් එකතු කරන බදු මුදල් මේ තරම් කෝටි ගාණක් මිලියන බිලියන ගාණක් නාස්ති කරනවා නම් ඒක සාධාරණද? ඒ කියන්නේ සමහර දේවල් ඒ කියන්නේ සමහර ව්‍යාපාර රාජ්‍ය ව්‍යාපාරවල ප්‍රධානින් ඇවිල්ලා කෝප් කමිටුවට සාකච්ඡා කරපුවා අපි අහන් ඉඳලා තියෙනවා මම මේ කාර්ක සභාවේ 2000 අවුරුද්ද ඉඳලා සමාජිකයෙක්. 2015 දී මම සභාපති වුණාට අවුරුදු 15ක් මම සමාජිකයෙක් හැටියට හිටියා. ඒතර සාමාන්‍ය ජනතාව රුපියල් 100ක් වියදම් කළා වියදම් කරගන්න බැරුව හුල්ලනවා. බෙහෙත් ගන්න බැරුව හුල්ලනවා. හැබැයි මෙතනට ඇවිල්ලා සමහරු කතා කරන්නේ බිලියනේ මිලියනේ ලක්ෂ 100 200 නිකන් රුපියල් 10ට දාලා. අන්න ඒක තමයි ප්‍රශ්නේ. අපි දියුණු අර කෝටි ගණක් වියදම් කරන්න පුළුවන් දියුණු සමාජයක් නම් දියුණු රටක් නම් සල්ලි නිකන් වීසි කරන්න පුළුවන් සමාජයක් නම් සමහර විට අපිට මේව දැනෙන්නේ නැහැ. දැන් මේ ප්‍රශ්නගත ගනුදෙනු වලට මම මේ තරම් මැදිහත් උනේ. පුජ්‍යලිකවත් මං කියන්නේ අධ්‍යයනය කරලා මැදිහත් උනේ ඒවා අපේ රටේ ජනතාවගේ බදු මුදල්. ඒ එවැනි මං ඔබ මතු කරපු විශේෂ ප්‍රශ්න තමයි එතකොට ඔන්න ඔය ශ්‍රී ලංකන් ක්‍රිකට් ආයතනයේ වෙච්ච ගනුදෙනු තියෙනවා. පාපන්දු සම්මේලනයේ වෙච්ච ගනුදෙනු තියෙනවා. විශ්වවිද්‍යාලවල අරමුදල් අයතාලිස පරිහරණය වෙච්ච මහ බැංකුවේ තියෙනවා. බැංකු පද්ධතියේ තියෙනවා. ණය නොගොය පැහැර හැරපු විශාල පරිමාණයේ ජාවාරම්කාරයෝ ඉන්නවා. අප කර නැතුව ණය ගත්තේ ඒවා තියෙනවා. ණය කපා හැරපුවා තියෙනවා. දැන් මේක සංසන්දනය වෙන්න ඕනකම තියෙන්නේ සාමාන්‍ය පුජ්‍යලයක් ණයක් ගන්න ගියොත් අප ඉල්ලනවා වෙන්දේසි කරනවා ගෙවා ගන්න බැරිුණොත් එහෙම හිරේ යන්න වෙනවා හැබැයි බලේ තියෙන මිනිස්සුන්ට ගත්තම ඒව අනුග්‍රහ බවට පත් වෙනවා ජාතික වැදගත්කමකින් යුතු කාරණා පිළිබඳව ඔබතුමා පැහැදිලි කාරණා කිහිපයක් අපිට මතු කරා මේ කෝප් කමිටුව තුලින් ගරු සභාපතිතුමනි හෙළිදරව් කෙරෙන කාරණා පිළිබඳව සාකච්ඡා කළ ඔබතුමන් මේ හෙළිදරව් වෙන කාරණා තුලින් ඇත්තටම මොන වගේ ප්‍රතිඵලද මොන වගේ ප්‍රගතියද රටට අත්විලා තියෙන්නේ මං කියන්නේ මෙහෙමයි. ඔක හුඟක් වැදගත් ප්‍රශ්නයක්. මොකද හුඟක් අය අහන දේ තමයි කෝප් කමිටුවේ හෙළිදරව් කරන ඒවට ඊට පස්සේ මොකද වෙන්නේ කියලා. දැන් සමහර අවස්ථාවකදී සභාපතිතුමනි මතයක් තියෙනවා ජනතාව තුළ සහ යම් යම් පාර්ශ්ව අතර කෝප් කමිටුවට පුළුවන් නිර්දේශයක් ලබා දීමට පමණයි. එහා කිසිවක් කරන්න බෑ කියන මතය. මේ සම්බන්ධව මේ දෙකම එකතු කරොත් දැන් මෙන්න මෙහෙම මේක හැල්ලු කරන්න එපා කියලා මං ඉල්ලා හිටනවා. දැන් කෝප් කමිටුව වැඩක් නැහැ. මොකද මේවා හෙළිදරව් කරනවා කතා කරනවා විතරයි මොකුත් වෙන්නේ නැහැ කියලා. ඔව්. මේ වෙන දේත් ලොකු දෙයක්. මම කියන්නේ සාකච්ඡාවට ලක් වෙන එකක්. මොකද එහෙම නැත්තම් මේගොල්ලෝ සාකච්ඡා නොකරම මේ දේවල් කරනවා. අපි අහුවෙන්නේ නැහැ. අපි වග කියන්න තැනක් නැහැ. අපි හෙලිදරව් වෙන්නේ නැහැ. බය නැහැ. නේද? එතකොට ප්‍රශ්නේ මොකද්ද? මේවා මීට වඩා වැඩියෙන් සිද්ධ වෙනවා. මං කියන්නේ කෝප් කමිටුව දැන් මේ මට්ටමට මාධ්‍යට විවෘත වෙලා සමාජයේ සාකච්ඡාවට ලක් වෙන නිසා අද කෝප් කමිටුව හමුවට එන නිලධාරින්ම බොහෝ අඩුපාඩුකම් තමන්ගේ වැරදි නිවැරදි කරගෙන එනවා. දැන් කෝප් කමිටුවේ මොකද වෙලා තියෙන්නේ කියලා අහුවොත් පළවෙනි දේ මං කියන්නේ ඒක. ඔව්. වෙන්න තියෙන වැරදි වැලක්විලා තියෙනවනේ. තේරෙනවද? ඒ කියන්නේ අපි දන්නේ නැති තරම් දේවල් තියෙනවා වැලක්විච්ච දේවල්. ඒක පළවෙනි එක. ඒක අගේ කරෙන්නේ නැහැ නේ කොතරම්වත්. අනිවාර්යයෙන්ම. දැන් කෝප් කමිටුවට එන්න කලින් වැරදි නිවැරදි කරගෙන එනෝ නම් ඒකනේ වඩාවට නාදී. මොකද කෝප් කමිටුව කියන්නේ හොරු අල්ලන තැනක් නෙමෙයි. ඒක අධිකරණ කටයුත්තක්. ඒක අධිකරණ කටයුත්තක්. ඒක පොලිසියේ වැඩක්. CID වැඩක්. අපි CID වැඩක් කරන්නේ නැහැ. හැබැයි කෝප් කමිටුව නිසා එතනට එන්නකොට සූදානම් වෙලේ එහෙම විසින් වැරදි අඩුපාඩු අවම වෙලා තියෙනවා නම් මං හිතන්නේ ඒක ලොකු දෙයක්. ඒකයි පළවෙනි දේ. තේරෙන? ඊට පස්සේ දෙවෙනි කාරණාව තමයි ඇත්තරම දැන් අපි දීපු නිර්දේශ බොහෝමයක් ආයතන අභ්‍යන්තරික ක්‍රියාත්මක වෙලා තියෙනවා. ආයතන අභ්‍යන්තරික ක්‍රියාත්මක වෙලා තියෙනවා. ඉතින් ඒක ලොකු දෙයක්. දැන් ඔය ආය කර ගැනීම, ආය කරගන්න, නඩු පැවරීම් කරන්න. මොකද අපිට පුළුවන් වෙන්නේ ඔබ කිව්ව ආකාරයටම නිර්දේශ නිකුත් කරන තමයි. හැබැයි නිර්දේශ නිකුත් කරාම දැන් අපේ නිර්දේශ ක්‍රියාත්මක කිරීමේ වගකීම් වෙන්නේ බලධාරියා වෙන්නේ ප්‍රධාන ගණන්දී මිලධාරී හැටියට අමාත්‍යංශ ලේකම්වරයා. ඒතර අමාත්‍යංශ ලේකම්වරයාට තමයි අපි නිර්දේශ නිකුත් කරන්නේ. ඒක එතකොට විධායකයේ කටයුත්තක්. අමාත්‍යංශ ලේකම්වරයා වගේ කියන්නේ ඇමතිවරයාට. ඒතර අපි නිර්දේශ නිකුත් කරන බව ඇත්ත. හැබැයි අපේ නිර්දේශ ක්‍රියාත්මක කරන්න බැඳිලා ඉන්නේ අමාත්‍යංශ ලේකම්වරයා. ඒත් ඔබ කියපු ප්‍රශ්නේ තිබුණා දිගින් දිගට. මොකද්ද? අමාත්‍යංශ ලේකම්වරු සහ අමාත්‍යවරයා අපේ නිර්දේශ ක්‍රියාත්මක කරන්නේ නැහැ. අපි හිතමු දූෂිත ගනුදෙනුවක් සම්බන්ධයෙන් වග කියන්න ඕන ලේකම්වරයාම නම්. දැන් ලේකම්වරයා ඒකට බැඳිලා නැහැ. වැඩ කරන්නේ නැහැ. නඩු දා ගන්න නැහැ නේ Tamanට විරුද්ධ. සභාපතිවරයා නම් මේකේ වග කිව්වා.
සභාපතිවරයාට නිර්දේශ නිකුත් කළා තියෙන ඇමතුමා නම් එතකොට නඩු දාන්නේ ප්‍රශ්න එනවනේ එතකොට එතම තමයි මේ හිරවිල්ල තියෙන්නේ දැන් ඒක කොහොමද විසඳගන්නේ අන්න ඒක නිසා තමයි අපි ඊට පස්සේ ස්ථාවර නියෝග සංශෝධනයක් කරලා තියෙනවා දැන් අපි නිර්දේශ නිකුත් කරාම ඒ නිර්දේශ පිළිබඳව ප්‍රගතිය සති 8ක් ඇතුළත අදාළ විෂයභාර අමාත්‍යවරයා විසින් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න ඕන කතානායකතුමාට එතකොට මේ දැන් අපි ඉදිරිපත් කරන මොකක් හරි නිර්දේශයක උපරිම කාලය යන්න පුළුවන් සති 8යි මාස 2යි මාස 2ක් ඇතුළත ඒකට පියවර අරගෙන පාර්ලිමේන්තුවට වාර්තා කරන්න ඕන කතානායකතුමා ඒක නැවත පාර්ලිමේන්තුවේ ප්‍රකාශයටපත් කරාම අපේ කාර්ක සභාවට එවනවා එතකොට කාර්ක සභාවට පුළුවන් නැවත සාකච්ඡා කළා ඒ නිර්දේශයට අනුව මේ ක්‍රියාමාර්ගය අරගෙන තියනවද කියලා තක්සේරු කරලා නැවත ඕනනම් කැඳවන්න. එතකොට මේක අඛණ්ඩ ක්‍රියාවලියක්. දැන් මෙතන වෙච්ච දේ තමයි මෙච්චර කාලයක් අර අවුරුදු දෙක තුන මේවා කැඳවන්න ප්‍රමාද වෙනකොට ඒගොල්ලෝ හිතන ආයි කැඳවන්නේ නැහැ ඊළඟ ආණ්ඩු වෙන්නේ. අපි මොකටද යන්නේ? ගණන් ගන්න දෙයක් නැහැ. හැබැයි එහෙම නැහැ. මම කැඳවලා තියෙන සමහර ආයතන එක ළඟ 6-7 වතාව. විදුලි බල මණ්ඩලය. ජල සම්පාදන මණ්ඩලය. මාර්ග සංවර්ධන අධිකාරිය. ඒ ආයතන මම එක දිගට කැඳවල තියෙනවා. එතකොට අන්න ඒගොල්ලන්ට තේරෙනවා නෑ මෙහෙම බෑ. ඉක්මනට යන්න වෙනවා. එතකොට ප්‍රශ්න වලට උත්තර හොයාගෙන එනවා. ඒ හින්දා මෙන්න මේ දැන් නඩු දාලා නැති බව ඇත්ත. හිරේ ගියේ නෑ කෝප් කමිටු නිසා කවුරු හරි. ඒක ඇත්ත. මම කියන්නේ. ඒ ක්‍රියාවලිය ශක්තිමත් කිරීම ව්‍යවස්ථාදායකී කටයුත්තක් නෙමෙයි. ඒක විධායකී කටයුත්තක්. ඒක නිසා අපි ක්‍රමයක් අනුගමනය කරා. සමහර දේවල් ජනාධිපති ලේකම්තුමාටත් අපි යවුවා. අග්‍රාමාත්‍යතුමාට යවුවා. කැබිනට් ලේකම්තුමාට යවුවා. නීතිපතිතුමාට යවුවා. දැන් අපේ නිර්දේශ අවධානයට ලක් නොවෙනවා කියලා අපිට දැනෙනවා නම් ඒ අදාළ තැන්වල අපි වෙනම පිටපත් ඒ ආයතන වලට අදාළ පාර්ශ්වයන්ට යොමු කරනවා. ඒක තමයි අපිට කරන්න පුළුවන් දේ. අරක මම නිශ්චිතව කියනවනේ අපිට නඩු අහන්න බෑ. හැබැයි නඩු අහන තැනට වැඩ සිද්ධ කරන්න පුළුවන්. පුළුවන්. සභාපතිතුමනි තැන්වල කෝප් කාර්ක සභාව තුල විවිධ දේශපාලන පක්ෂ නියෝජනය කරමින් කමිටු සමාජිකයන් රැඳී සිටිනවා. මේ විවිධ දේශපාලන පක්ෂ නියෝජනය කරනවා කියද කියන්නේ සභාපතිතුමනි විවිධ මතධර්ම පිරිසක් තමයි මෙතෙට එක්තු වෙන්නේ. කොහොමද මේ සමාජිකයන් සම්බන්ධව කටයුතු කිරීමේදී ඔබතුමන්ගේ අත්දැකීම? මට නම් ඒක ලොකු ගැටලුවක් වෙලා නැහැ ඇත්තටම. මොකද මේ ඔය කියන විවාදාත්මකම ප්‍රශ්නවල දීපවා මම මගේ කාර්ක සභාවේ හැම දෙනා එක්කම සාමූහිකව කටයුතු කළා තියෙනවා. ඒ අයගේ සම්පූර්ණ සහයෝගය ලැබිලා තියෙනවා. විශේෂයෙන් දැන් මේ කාර්ක සභාවේ අපේ පක්ෂයේ ජනතා විමුක්ති පෙරමුණ නියෝජනය කරලා ඉන්නේ මම විතරයි. ඒත් අනිකුත් 15 දෙනාම පාර්ලිමේන්තුවේ ඉන්න අනිකුත් පක්ෂ නියෝජනය කරලා තියෙනවා. බහුතරයේ තියෙන හැමදෙසෙම ආණ්ඩු පක්ෂයට. දැන් මේ කාර්ක සභාවේ ගත්තොත් 16 දෙනෙක් ඉන්නවා 9 දෙනෙක් ආණ්ඩු පක්ෂ නියෝජනය කරන්නේ. 7 දෙනයි විපක්ෂ නියෝජනය කරන්නේ. හැබැයි ඉතින් මාව සභාපතිවරයා හැටියට දැන් අවස්ථා 3ක් මේ 4 වෙනි වතාවටපත් වෙන්නේ. අවස්ථා 3ක්ම ඒකමතිකව වුන් තෝරාපත් කරගෙන තියෙනවා. එතකොට මං හිතන්නේ මට ප්‍රශ්නයක් වෙලා නැහැ හැමෝම සහයෝගය දීලා තියෙන. ඒකට හේතුව මම පුජ්‍යලිකව එයයි අපහසුතාවයට පත් කරන්නේ නැහැ කොතන කොයි වෙලාවකවත්. ඒ වගේම කාර්ක සභාවේ සියලුම සමාජිකයන්ගේ වෙනුවෙන් මම පෙනී ඉන්නවා. ඒ වගේම හැම සමාජිකයෙකුටම අවශ්‍ය තරම් තමන්ගේ කරුණු ඉදිරිපත් කරන්න අදහස් පළ කරන්න අවස්ථාව ලබා දීලා තියෙනවා. ඒ හින්දා මට මං දන්න තරමට කිසිම සමාජිකයෙක්ගෙන් මට විවේචනයක් කියලා වෙලා නැහැ. එහෙම ගැටලුවක් නැහැ. සභාපතිතුමනි මම ඔබතුමන්ගේ දැනගන්න කැමතියි දැන් පොදු ව්‍යාපාර පිළිබඳ කාර්ක සභාවට යම් කිසි ආයතනයක් හැඳවීමේදී කාර්ක සභාව විදියට මොන වගේ සූතානමක්ද සිද්ධ කරන්නේ? ඒක ඉතා වැදගත්. මොකද ඇත්තරම දැන් මේ කාර්ක සභාව පාර්ලිමේන්තු සතියක තමයි කැඳවන්නේ. මොකද වෙනත් කාලවල කැඳෙව්වම අර മന്ത്രിවරුන්ට ඩිස්ත්‍රික් වල යෝග්‍ය තියෙන වැඩ කටයුතු නිසා මේ කාර්ක සභාවටම වෙනමම සහභාගී වෙන අමාරුයි. දැන් පාර්ලිමේන්තු සතියේ කැඳෙව්වට ඒ පාර්ලිමේන්තු සතියේ පළවෙනි දවසේ يعني සඳු දවසේ පාර්ලිමේන්තු පවත්වන්න නැති දවසේ මම සියලුම විගණන නිලධාරීන් එක්ක විගණන ප්‍රධානීන් නෙමෙයි විගණන කාර්යපත්තුමාගේ ඉන්න යදාල ආයතනයේ බාරව ඉන්න විගණන නිලධාරියා ඒතර ඔහු කටයුතු කරන ආයතන ඇතුලේ උදාහරණ ගතොත් එම විදුලි බල මණ්ඩලයේ නම් තෙල් සංස්ථාව නම් ඒක ඇතුලේ කටයුතු කරන සාමාන්‍ය නිලධාරියත් මං කැඳවගෙන ඔවුන් එක්ක මම සම්පූර්ණ සාකච්ඡාවක් කරනවා පූර්ව සූදානම් වීමේ සාකච්ඡාවක් එතකොට ඒක එක පැත්තකින් කරනවා ඊට පස්සේ කාර්ක සභාව කැඳවන්න කලින් නිල වශයෙන් කාර්ක සභාව කැඳවන්න කලිනුත් පැය භාගයක් සියලුම අපේ කාර්ක සභාවේ සමාජිකින් එක්ක අපි පූර්ව සූදානම් වීමේ සාකච්ඡාවක් කරනවා මොන මොන ප්‍රශ්නද විශේෂයෙන් මතු කරගන්න ඕන විශේෂ අවධානය යොමු කරන්න ඕන ගැටලු මොනවද කියලා අපි සාකච්ඡා කරනවා ඊළඟට ඒ සියලුම මන්ත්‍රීවරුන්ට මේ ලේඛන වාර්තා අපි කලින් යවනවා
එතකොට මම හිතන්නේ පූර්ව අවබෝධයක් තියෙනවා. ඊළඟට දැන් මාධ්‍ය විවෘත වෙලා තියෙන නිසා මාධ්‍ය විලුණුත් අපි පුළුවන් තරම් අපි කැඳවන ආයතන කලින් ප්‍රසිද්ධියට පත් කරනවා. ඒතර ප්‍රසිද්ධියට පත් කරාම තියෙන විශේෂය තමයි ඒ ආයතන සම්බන්ධයෙන් බැඳීමක් තියෙන පාර්ශවයන්ට පුළුවන් අපට තොරතුරු වාර්තා කරන්න. ජනුවත් කරන්න. මෙන්න මේ මේ කරුණු තියෙනවා කියලා. එතකොට ඒතර අපට අමතර තොරතුරු එක රාශියක් සිද්ධ වෙනවා. ඒක නිසා තමයි අර මම කියන්නේ අපි පූර්ව සූදානම් වීම තමයි මේකෙදි ඉතාම වැදගත්. ඒ පූර්ව සූදානම් වීම හොඳ ආකාරයෙන් තියෙනකොට අපට ඒ ආයතන හසුරවන්න ඒ ආයතන වලින් අර හොඳම ප්‍රතිඵලය ලබා ගන්න පුළුවන්කම තියෙනවා. සභාපතිතුමනි, දැන් මහජනතාවට විවිධ ගැටලු තියෙනවා. අපි දන්නවා ආයතන වල රාජකාරිය කටයුතු කරද්දී තමන්ට මුහුණ දෙන්න සිටින යම් යම් ගැටලුකාරී තත්ත්වයන් තියෙනවනේ ආයතන වල. ඒ සම්බන්ධව කෝප් කමිටුවට පැමිණිලි කිරීමේ නැත්නම් යම් තමන්ගේ දුක් ගැන ඉදිරිපත් කිරීමේ හැකියාවක් තියෙනවද? තියෙනවා නම් ඒ ක්‍රමවේදයේ කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? අතරම මේ ආයතන කැඳවද්දී අපි වෙනදා නැති සම්ප්‍රදායන් කිහිපයක් අනුගමනය කරා. මෙතෙක් මේ පාර්ලිමේන්තුවේ කාර්ක සභාව වල සිද්ධ නොවෙච්ච එකක් තමයි මහජන පැමිණිලි වලට අපි ප්‍රමුඛතාවයක් දෙනවා. දැන් පාර්ලිමේන්තුවේ පොදු ව්‍යාපාර කාර්ක සභාව නමට කවුරු හරි කෙනෙක් ලියුමක් එව්වොත් අපේ ලේකම් කාර්යාලය සීමිත නිලධාරි මණ්ඩලයක් කාර්ය මණ්ඩලයක් ඉන්නේ. නමුත් ඔවුන් ඉතාම කාර්යක්ෂමව ඒවට ප්‍රතිචාර දක්වනවා. අපි ආයතනයක් හැඳවනකොට මුලින්ම ගන්නේ මහජන පැමිණිලි. අපිටම පාරිභෝගික අධිකාරිය නැත්තම් ඕනම ආයතනයක් අපේ යටතේ තියෙන ඒ ආයතනයට අදාළ මහජනතාවගේ පැමිණිල්ලක් ඇවිල්ලා තියෙනවා නම් වෘත්තීය සමිති පැමිණිලි ඇවිල්ලා තියෙනවා නම් අපි ඒව තමයි ලබාගන්නේ මුලින්ම ගන්න. ඊළඟට යම් ආයතනයක සම්බන්ධයෙන් සහ ශේෂ්ත්‍රයක් සම්බන්ධයෙන් ඒ ශේෂ්ත්‍රයේ ඉන්න අයට පුළුවන් අපෙන් ලිඛිත ඉල්ලීමක් කරලා පූර්ව සාකච්ඡාවක් කරන්න. මම සරල උදාහරණයක් කියන්න. දැන් සංචාරක කර්මාන්ත පිළිබඳව සංචාරක කාර්යාංශය තියෙනවා, සංචාරක ප්‍රවර්ධන අධිකාරිය තියෙනවා, තවත් ඒ ආශ්‍රිත වෙච්ච ආයතන කිහිපයක්ම තියෙනවා අපේ යටතට ගේන එන. එතකොට අපි ළඟදි කරා ඒ සංචාරක ශේෂ්ත්‍රයේ ඉන්න ඔය පහුගිය සහ බෝම්බ ප්‍රහාරයෙන් පස්සේ සංචාර කර්මාන්ත බිඳවැටුණාට පස්සේ ඔවුන් මුණ දෙන අපහසුතාවයන් ගැන සංචාරක ශේෂ්ත්‍රයේ ඉන්න මේ වෘත්තීය වේදීන් ඒ නියැලෙන පිරිස් අපෙන් ඉල්ලීමක් කළා ඔවුන්ගේ ගැටලු ඉදිරිපත් කරන අවස්ථාවක් දෙන්න කියලා. ඒ කාර්ක සභාව අපි අවස්ථාව දුන්නා. මට මතකයි ශ්‍රී ලංකන් ගුවන් සමාගම සම්බන්ධයෙන් වෘත්තීය සමිතිය අපෙන් ඉල්ලීමක් කළා. අපි ඔවුන්ට අවස්ථාවක් දුන්නා කාර්ක සභාවට ඇවිල්ලා කරුණු ඉදිරිපත් කරන්න. ඒ වගේම නව නිපැයුම් කරුවන්ගේ සංගමයේ අපි කැඳවපු වෙලාවේ අපිට මතකයි මේ නව නිපැයුම් කරුවන් ඔවුන්ට වෙච්ච අසාධාරණයන් ඉදිරිපත් කරන කාර්ක සභාවට ආවා. එහෙම මේක මහජනතාවගේ තනක්. පාර්ලිමේන්තුව කියන්නේ මහජනතාවගේ. ඒක නිසා මම හිතන්නේ මහජනතාවට මේ ආයතනය පරිහරණය කරන්න අපි පුළුවන් තරම් ඉඩ දෙන්න ඕන. ඒකදී අපේ ලේකම් කාර්යාංශයේ ලියුමක් කියවලා ඒ දේ කරන්න පුළුවන්. ලිඛිතව ලිපිනේ මතක් කරලා තින් පොදු ව්‍යාපාර පිළිබඳ කාර්ක සභාව ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව. ලේකම් පොදු ව්‍යාපාර පිළිබඳ කාර්ක සභාව ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව. 2777301 අපේ දුරකථනේ මතන අපේ කාර්යාංශයේට ඕනෙලා කතා කරලා තොරතුරු ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ඒ වගේ මේක මං කියන්නේ ජනතාවගේ තැනක්. ඒක තමයි මේක ඇත්ත අර්ථය. පාර්ලිමේන්තුව ජනතාවගේ නම් ජනතා නියෝජිත පාර්ලිමේන්තුව ඉන්නවා මිසරයි විශේෂත්වය. ජනතාවගේ තැනක් වෙන්න ඕන. එතන මේ අපේ කාරක සභාව මං හැමදාම කියන දෙයක් තමයි හතුරු තැනක් හැටියට බලන්න එපා. දැන් මං කැඳවන ආයතනවල ප්‍රධානීන්ට කියන්නේ අධ්‍යක්ෂක මණ්ඩලය ඇයට කියන්නේ තමන්ගේ ආයතනයේ තියෙන වැරදි අඩුපාඩුකම් නිවැරදි කර ගැනීමේ අවංක උමනාවක් කාට හරි තියෙනවා නම් පාර්ලිමේන්තුව පාවිච්චි කරන්න පුළුවන්, අපේ කාර්ක සභාව පාවිච්චි කරන්න පුළුවන් ඔබට නිවැරදි වෙන්න. තේරුණා? දැන් අපෙන් සමහර ආයතන එනකොට එන්නේ බය. අපි මොනව අහයිද? මට මතකයි එක බැංකුවක සභාපතිතුමෙක් කිව්වා මොද මේ බයෙන් ආවේ යකෙක් ළඟට යනවා වගේ කියලා. හැබැයි හුඟක් ආයතන ප්‍රධානී ඊට පස්සේ අපිට කියලා යනවා අපි තව පාරක් ඉක්මනට කැඳවන්න. අපේ අඩුපාඩුකම් හදාගන්න කියලා. මොකද හුඟක් ආයතන සංග්‍රහය දන්නේ නැහැ. සංයුක්ත සලස්ම ගැන දන්නේ නැහැ. ඇක්ෂන් ප්ලෑන් එක ගැන දන්නේ නැහැ. ක්‍රියාකාරී සලස්ම. අයවැය හදාගන්න හැටි දන්නේ නැහැ. මේ ප්‍රසම්පාදන ක්‍රියාවලියට අනුව කටයුතු කරන හැටි දන්නේ නැහැ. මෙතනට ඇවිල්ලා අපිත් එක්ක සාකච්ඡා කරාම තමයි ඔවුන්ට ඔවුන්ගේ ඇත්ත තත්ත්වය දැනෙන්නේ. අර අවංකව මැදිහත් වෙලා වැඩ කරන්න කැමති සභාපතිතුමල්ලා, අධ්‍යක්ෂක මණ්ඩල සමාජිකයෝ අපට කියනවා අපිව පුළුවන් නම් ඉක්මනට කැඳවන්න ආයි. ඒ නිවැරදි වෙන්න උවමනාව තියෙන අය. ඉතින් මම කියන්නේ ඒක පුළුවන් මෙතෙන්දි කරගන්න. සහ අපිට පුළුවන් තව දෙයක් කරන්න. සමහර ආයතනයක් හරියට වැඩ කරනවා නම් ඒ ආයතන ප්‍රතිපාදන මදි නම් අපිට පුළුවන් භාණ්ඩාගාරයට නිර්දේශයක් නිකුත් කරන්න.
මුදල් අමාත්‍යාංශ ලේකම්තුමාගෙන් අපිට ඉල්ලීමක් ගන්න පුළුවන් මේ ආයතනයට තව ප්‍රතිපාදන අවශ්‍යයි. මේක මදි. ඒක අපට නිර්දේශයක් දෙන්න පුළුවන්. දැන් මට මතකයි එක අවස්ථාවක කාර්මික සංවර්ධන මණ්ඩලයයි අධ්‍යාපන අමාත්‍යාංශයේ අතරේ ගැටලුවක් තිබුණා. මේ පේප කෝපරේෂන් එකේ ඉඩමක් සම්බන්ධයෙන් අවුරුදු 25 20 නිරවුල්ම වෙච්ච ප්‍රශ්නයක්. මේ තාක්ෂේරුව ඒගොල්ලෝගේ දෙගොල්ලා පිළිගන්නේ නැහැ. ඊපස්සේ අපි දෙගොල්ලම කැඳෙව්වා. විදුලි බල මණ්ඩලයේ සම්බන්ධ ප්‍රශ්නයක් මතුවෙච්ච වෙලාවේ ඔය සුනිත්‍ය බලශක්ති අධිකාරියයි විදුලි බල මණ්ඩලයේ අපි දෙකම කැඳෙව්වා. ඊට පස්සේ මහජන උපයෝගිතා කොමිෂම බදු පැනවීම ඒ ක්‍රියාවලියේදී විදුලි බල මණ්ඩලයත් එක්ක ගැටුමක් තිබුණා. අපි ආයතන දෙකම කැඳෙව්වා. ඒතර මෙතන කෝප් කමිටුව කියන්නේ ප්‍රශ්න විසඳලා දෙන්න පුළුවන් තැනක්. රටේ ප්‍රගතිය වෙනුවෙන්. ඒක නිසා මේක මහජනතාවගේ මම කියන්නේ ජනතාවට මෙතන ප්‍රයෝජනට ගන්න පුළුවන් ආයතනයක් බවට පත් කරගන්න පුළුවන්. පොදු ව්‍යාපාර පිළිබඳ කාර්යක සභාවේ සභාපතිවරයා ලෙස ජනතාවට ලබා දෙන තියෙන පණිවිඩය මොකක්ද? මම ආයෙත් කියන්නේ අපි විශේෂයෙන්ම මේ කාර්යක සභාව හැංගිච්ච තිබිච්ච දෙයක්. මේක සමාජගත කළා. දැන් මට මතකයි මම අත්දැකීමක්ම කියන්නම්. ඉස්සර සමහර ආයතනයක් ඇඳෙව්වම කාර්යක සභාවෙම ඉන්නවා ඇමතිතුමත් සමාජික හැටියට. සභාපති වෙනුවට උත්තර දෙන්නේ ඇමතිතුමා. කාර්ය සභාව ඉඳගෙනම. හරි හරි අපි මම තමයි කිව්වේ ඒක කරන්න. අපිට ඕන විදිහට අපි කරන්න. ඒක අපේ ආණ්ඩුව. අන්න ඒ මානසිකත්වය දැන් වෙනස් වෙලා තියෙනවා. දැන් මේ අපේ ආණ්ඩුව කාර්ක සභාව කියන එක දැන් නැහැ මේකේ. දැන් ව්‍යවස්ථාදායකයේ මූල්‍ය පාලන බලය පාර්ලිමේන්තුවට තියෙනවා කියලා ඇමතිවරුත් පිළිගන්නවා. විධායකයේ පිළිගන්නවා. මං කියන්නේ එතනට මේක පත්කිරීම තමයි මේ කාර්ක සභාව කරපු වැදගත්ම කාර්යභාරය කියලා මං කියන්නේ. ඒක මගේ පුජ්ජලික දායකත්වයේ මැදිහත්වීමේ විශේෂයක් නෙමෙයි. මේ කාර්ක සභාව පක්ෂභේදයෙන් තොරව විපක්ෂයේ කෙනෙක් සභාපති කරගත්ත එකේ ප්‍රතිඵලයි කියලා මං හිතනවා. තේරෙනවද? මොකද ආණ්ඩු බලයේ ආණ්ඩුවේ කෙනෙක්ම මේක සභාපති වුණා නම් ඔහු වෙනම සාමූහික වගකීමකට බැඳෙනවා කැබිනට් මණ්ඩලයේදී ආණ්ඩුවත් එක්ක. එහෙනම් ආණ්ඩුවේ හොරකම් තමන් ආරක්ෂා කරන්න ඕන කියලා නියමෙන් හෝ අනියමෙන් එනෝනේ බැඳීමක්. දැන් ඒක නැහැ. ඒක නිසා මේක ජනතාවගේ මම ඒකින්ද විශේෂයෙන් ඉල්ලීමක් කරනවා. මේ කාර්ක සභාව මාධ්‍යයට විවෘතකම් ලැබීම තමයි මෑත ඉතිහාසයේ මේ පාර්ලිමේන්තුව ලබාපු ලොකුම ජයග්‍රහණය. ලොකුම ජයග්‍රහණය. ඒකට ගරු කතානායකතුමාටත් ඇත්තටම විශේෂ ස්තුතියක් පළ කරන්න ඕන. ඒ වගේම මේකට අපට සම්පත්දායකත්වයේ සැපයුවේ UNDP ආයතනය. ඔවුන් නැත්තම් ඒ තාක්ෂණික උපකරණ අපිට ගන්න බෑ. ඔවුන් ලොකු දායකත්වයක් සැපෙව්වා. ඒ වගේම ස්ථාවර නියෝග සංශෝධන කිරීම වලින් මේකට අවශ්‍ය පිටුවහල ලැබුණා පාර්ලිමේන්තුවේ හැමදෙනාගේම සහයෝගයෙන්. මං කියන්නේ දැන් ඒක නිසා මෙතනින් එහාට මේක යන්න ඕන. මේකේ අපි අද ඉන්නවද හෙට තව කවුරු හරි ඉන්නවද කියන එක නෙමෙයි වැදගත් වෙන්නේ. මම අද ඉන්න පුළුවන් හෙට වෙන කෙනෙක් ඉන්න පුළුවන්. නමුත් මේ මාධ්‍යට විවෘත කරගත්තට පස්සේ මේක වහන්න දෙන්න එපා දැන්. හරි? ජනතාවගේ තනක් බවට මේක පත් කළා තියෙනවා. දැන් ඒක දිගට ගෙනියන්න ඕන. දැන් මේක ඉදිරි පියවර තියෙනවා මම කියන්නේ. මොකක්ද දන්නවද? මම මැලේසියාවේදී අත්දැක්කා, එක්සත් රාජධානීදී අත්දැක්කා, පකිස්තානයේ මේ කාර්ක සභාවේ සභාපතිවරයාත් එක්ක සාකච්ඡා කළා මම අවබෝධයක් ලබා ගත්තා. දැන් පකිස්තානයේ ඉම්රාන් ඛාන්ගේ පාලනය යටතේ මේක සිද්ධ වෙනවා. දැන් කාරක සභාවේ නිර්දේශ නිකුත් කරනකොට ඒ වෙලාවෙම කාරක සභාව කටයුතු කරන මොහොතටම අධිකරණ නිලධාරීන් කැඳව ගන්න පුළුවන් නෑ. තේරෙන? එතකොට කාරක සභාවේ අපේ විමර්ශනයේ ප්‍රතිඵලය ඍජුව අහිඳුරු සාක්ෂි බවට පත් වෙනවා අධිකරණයට. අපිට නීතිපත්තුමාගේ නිලධාරීන් විතර සම්බන්ධ කරගන්න පුළුවන් නෑ. අධිකරණ නිලධාරීන් සම්බන්ධ කරගන්න පුළුවන් නෑ. ඒකට ව්‍යුහය අපි දැන් හදා ගන්න ඕන. නැත්තම් දැන් මෙතනින් ලේකම්තුමාට කියලා ලේකම්තුමා ඇමතිතුමාට කියලා ඇමතිතුමා නඩු දාන්නේ නැහැ. එහෙනම් අපි මෙතනින් නිර්දේශයක් දෙනවා අල්ලාසෝ දූෂණ කොමිෂමට. ආයෙ එතනින් වෙනම පරීක්ෂණයක් පටන් ගන්නවා. එතකොට අවුරුදු 4-5 ගිහිල්ලා ඉවරයි. හැබැයි විමර්ශනය කරන වෙලාවෙම එළියට බහිනකොටම නඩුව දා ගන්න පුළුවන් නෑ. නේ? දැන් මේ බැඳුම් කර සම්බන්ධ ප්‍රශ්න වෙලා තියෙන එකනේ. එහෙට මෙහෙට පාස් වෙනවා මේක බෝලේ. ව්‍යවහාරික විගණන වාර්තාව හැදුවෙම අධිකරණයට කරුණු වාර්තා කරන්න. යන්නේ නැහැ නේ අධිකරණයට දැන්. හැබැයි අධිකරණ නිලධාරීන් මෙතන විමර්ශනයේ නිලධාරීන් හැටියට ඉන්නවනම් ඔබ්සර්වර්ස්ලා. ඒගොල්ලෝ ඒගොල්ලෝ මේකේ නඩු අහන්නේ නැහැ. හැබැයි නඩුවක් පැනවන්න පුළුවන් නීතිමය කරුණු, සාපරාදී අපරාධයක කරුණු, මූල්‍ය වංචාවක කරුණු මෙතන තියෙනවද නැද්ද? ඔවුන්ට අනාවරණය වෙනවනම් ඒක රටේ යහපත වෙනුවෙන් ඇයි නඩු දාන්න බැරි? දැන් මෙතෙක් පාරක් තියෙන මේ චෝදනාව අපිට කරුණු අහන්න පුළුවන්, හොයන්න පුළුවන්, නඩු දාගන්න බෑ කියලානේ. හරි, එහෙනම් අපි අධිකරණ නිලධාරීන් කැඳවමු. මම කතානායකතුමාගෙන් අවස්ථාව කිහිපයක දැන් ඉල්ලීමක් කරලා තියෙනවා. මගේ ඊළඟ වෑයම තමයි අන්නේ ඒක. මොකද්ද? මාධ්‍යට විවෘත කරා වගේම මේ වාර්තා වෙන කරුණු මත, අනාවරණය කරන කරුණු මත
ඉක්මනින් ඍජුව අධිකරණ ක්‍රියාමාර්ග ගත හැකි තත්ත්වෙට මේ කාර්ග සභාව පත් කරන්න ඕන. එතකොට මම හිතන්නේ මේ ප්‍රශ්න ගොඩක් නිරවුල් වෙනවා. මහජනතාවට ඒ කියන්නේ ඔබට තිබෙන ගැටලු පිළිබඳව ඔබට දැන් අවස්ථාවක් තිබෙනවා කෝප් කමිටුවට එහෙම නැත්නම් පොදු ව්‍යාපාර පිළිබඳ කාර්ක සභාවට දැනුවත් කරන්නට දුරකථන අංක 0112 777 3001 විවෘතයි. නැවත මතක් කරන්න දුරකථන අංක 0112 777 3001. ඔබට පුළුවන් ඔබට පවතින ගැටලුවක් ලිඛිතව දැනුවත් කරන්න ලිපිණය ලේකම් පොදු ව්‍යාපාර පිළිබඳ කාර්ක සභාව ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේකින් ලිපිණයට. නැවත ලිපිණය මතක් කරන්නම් ලේකම් පොදු ව්‍යාපාර පිළිබඳ කාර්ක සභාව ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ. සූතානම සමුගෙන යන්නට අද සාකච්ඡාව සඳහා සම්බන්ධ වුණේ ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ පොදු ව්‍යාපාර පිළිබඳ කාර්ක සභාවේ එහෙම නැත්නම් ජනප්‍රියම නාමය කෝප් කමිටුවේ සභාපතිතුමන් ජනතා විමුක්ති පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුන්නෙත්ති මහතා, ඔබතුමන්ට බොහොමත්ම ස්තුතියි අද දවසේ සම්බන්ධ වූවාට. යළි දවසක හමු වීමේ බලාපොරොත්තුවෙන් සමුගෙන යන්නට අවසර ඔබ සැමට සුබ දවසක්.